හයි ගයිස්, කොහොමද ඔයාලට? හොඳින් ඉන්නවා නේද? අපි අද සම්පෝෂ හදමු. පොල් ටිකක් ගාගෙන ඒකට ලුණු දාගන්නවා. ලුණු ටිකක් දාගෙන සම්පෝෂ දාගන්නවා. මෙතන මේ මට විතරයි හදන්නේ. ඒකයි පොඩ්ඩක් සම්පෝෂ ටිකකුත් දාගෙන අපි ඒකට දාගමු සීනි. මම නම් වැඩි සීනි කන්න කැමති නෑ. ඒ නිසා ටිකයි දාගන්නේ. ඊට පස්සේ හොඳට මික්ස් කරනවා. මේ දාන්නේ උණු වතුර. ගොඩක් අය මේකට කහටත් දානවා. අපි නම් දාන්නේ උණු වතුර. උණු වතුර දාලා හොඳට මික්ස් කරගන්න ඕනේ. හොඳට අනා ගන්නවා. හොඳට අනාගෙන අපි හදාගමු ගුලි. ගුලි හරි බෝල හරි මොනවා හරි හදාගන්න. මං නම් හදාගන්නේ සාමාන්‍යයෙන් පොඩි ගුලි. තඩි ගුලි කන්න මං කැමති නෑ. තව බෝලයක් හදමු. ඔය හදන චූටිම චූටි බෝලේ කාටද කියලා දන්නවද? ඒක මගේ බලු කොක්කට. එයාට ඉතින් දෙන්න එපැයි. නැත්තම් ඉතින් ඔක් කන්න හම්බෙන්නේ නෑ. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.